ನಯನ ಸಿರದಿ ನಾಮ ಸಾಧು ಕಾರ್ಯ ಪಾತ್ರನ ಸಾಧು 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 ನಯನಂ ಮೇ ಪಿನ್ನತು ನಂದಾಸೇ ಉತ್ತಮ ಪಿಂಕಮಕ್ ಸಿದ್ಧ ಕರಗತ್ತ ಅತೀತೆಯಡ ಸಿಟಿ ಆವೇ ಸರ್ವಜ್ಞನ್ ಹಂಸಿಯತುಲು ಕೊನ್ನಂಜ ವಪ್ಪ ಬದ್ಧಿ ಮಹಾನಾಮ ಅಸ್ಸಜಿ ಸಾರಿಪುತ್ತ ಮೊಗಲ್ಲಾನ ಮಹಾಕಾಶ್ಯಪ ಆನಂದ ನಂದ ರಾಹುಲಿಯನಾಂದಿ ಎದಾ ವೆಡ ಸಿಟಿಯ ಉತ್ತಮಿಯನ್ ಹಂಸೇಲಾಟ ವರ್ತಮಾನ ಎಡಸಿನೋತ್ತಮಿಯನ್ನು ಹಂಸೇಲಾಟ ತನಾಗತಿ ಎಡಸಿನೋತ್ತಮಿಯನ್ನು ಹಂಸೇಲಾಕಿನ ಮೇ ತ್ರೈಕಾಲಿಕ ಸಂಘರತ್ನ ಮಹಾದಾನಿಯ ಪೂಜಾ ಕರಗಿನ ತಾ ಸತೃಸಿ ನಿಯುಕ್ತ ತೆಂಪತ್ತಿಲಾ ಸಿಟಿನ್ನೇ ಭುಕ್ತಾನುಮೋದನಾ ದೇಶ ನಾಟಸಂದೀಲ ಏ ಶಕ್ತಿಯತ್ ಮೇ ಪಿಣುಕಮಟ ಎಕತು ಕರಗಾನ್ ಇದು ಮೇ ಯಾನಿ ಸಂಸಹಿಯಾನಿಮ್ ಕರಾನ್ ಪುಲ್ವಂ ಕಮಕ್ನೇ ಕಪ್ಪಾನಿ ಸತಸಹಸ್ರಾನಿ ಸಂಘೇ ದಿನ್ನನ್ ನನಸತಿ ಕಲ್ಪ ಸಿಯಕ್ ದಹಸಕ್ ಲಕ್ಷ್ಯಗ್ಯತ್ ಮೇ ವಗೆ ದಾನೇ ಕಾನಿಸಂಸ ಇವರ ಎನ್ನೈ ಕೆಲಕ್ಯಾನ್ ಏವಗೇಮ ಮೇ ವಗೆ ದಾನೆಯನ್ನು ದುನ್ನಾಮ ತಮಗೆ ತನ್ಹಾವ ದುರುವೆನೋ ಏಕ ನಿವನಟ ಉಪಕಾರ್ಯಕ್ಕೆನೋ ಏವಗೇಮ ತಮಂಗಿ ನಮಿನ್ ಮೇ ಪರಲೋಗಿಯಾವು ಜ್ಞಾತೀಂಟ ಪಿಂ ಅನುಮೋದನ್ ಕರನ್ ಪುಲುವಂಕಮಕ್ತೇನೋ ಏವಗೇಮ ತಮಂಗೆ ತೀರ್ನಾವು ಅಕುಶಲ್ ಕರ್ಮ್ಯನ್ ಪೆರಕರಪು ಅಕುಶಲ್ ಕರ್ಮ್ಯನ್ ತೇನೋ ಪೆರ ಸಂಸಾರಿ ಇವ ಯಂ ಕಿಸಿ ವಿಧಿಯಗಟ ಅಪಿಟ ಅಡುಕರಗಾನ್ ಸಮಾರೇವ ಅಹೋಸಿಕರಗಾನ್ ಪುಲುವಂಕಮಕ್ ಲಭಿನೋ ಮೇ ಪಿನ ಇಸ್ಮತು ವೇನ ನಿಸಾ ಇದು ಮೇವಾಗಿ ಆನಿಸನ್ ಸಂಭಾರ್ಯಕ್ ತಿನ ಪಿಂಕಮ ಅದು ದವಸೇ ಸಿದ್ಧ ಕರಗತ್ತ ಕಿಲ ಸತುರಿಯನ್ನು ಪುಲುವ ಭಾಗತುನಾಸಿ ಅಡಿನ ಕಾಲೇ ದೇವರಾಮ ವೇರ ಹೆಮ್ನತ್ತನ್ ಜೇತನಾರಾಮೇ ಪೂಜಾ ಕರಪು ಅನೇ ಪಿಲು ಸಿತ್ತುಮ ಹೆಮದಾಮ ದಂದೆನ ಇದು ಮೇಮ ದಂದಿಲ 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 ಇತಿ ಅನೇ ಪಿಲು ಸಿತ್ತುಮ ಯಮ್ ಕಿಸಿ ವಿಧಿಯಕಟ ಆರ್ಥಿಕ ಅಪಹೃತ ಆಗಿಟ ಹೆಮ್ನತ್ತನ್ ದುಪ್ಪತ್ ತೆನ್ನ ಪಟಂಗತ್ತ ಇಕ ದಸ ಭಾಗತುನ್ವಾಂಸೇ ಲಂಗಟ ಎವಿಲ್ಲ ಅನೇ ಪಿಟಿ ಸಿಂತುಮಾಕಿನ ಭಾಗತುನ್ವಾಂಸ ದೆನ್ನ ಮಟ ಇಸರವಾಗಿ ದಂದೆನ್ನ ಬೇ ಹರಿಮ ದುಷ್ಕರಾಯ್ ಏತ್ ಮನ್ ದಂದೆನೋ ಗಾಕ್ ದುಷ್ಕರ ಆಕಾರಿನ ತಮೈ ದಂದೆನ್ ಇಸರವಾಗಿ ಮಟ ಇತಾಮತ್ಮ ಪ್ರಣೀತ ಆಕಾರಿನ ದಂದೆನ್ನ ಬೇ ರೂಕ್ಷ ಉದಯವಾಲ್ ತಮ ದೆನ್ನ ವೇನ್ ಇತಿ ಏ ವಿಧಿಯಟ ಹರಿ ಮಂಗ್ ಏನಾಟ ದಂ ವೆಟನಂ ಪಾವತ್ತನ ದಿಗಟಮ ಅರ ಪೆರ ವಗೆ ದಂದೆನ್ನ ಬೇ ಎನಿಸ ಮಟ ಹಿತೆ ಪೊಡಿ ಕಣ ಸಲ್ಲಕ್ ತೀನ ಭಾಗ್ಯತುನ್ ಹಂಸೆ ಏಲಾವೇ ದೇಶನಾ ಕರ್ನೋ ಏಮ್ ಕನಸಲು ಎನ್ನಿಪ್ಪ ಒಬ್ಬಟ ಲಭಿಲ ತಿನ ಅವಸ್ಥಾವ ತಾಮತ್ಮ ವಿಶಿಷ್ಟ ಅವಸ್ಥಾವ ಇತಾಮ ಅನಗಿ ಅವಸ್ಥಾವ ಮಹಾಪಿಂಕಮಕ್ ವೈ ಸಿದ್ಧ ಕರೆಗ ಒಬ್ಬ ದನ್ನದು ಪೆರ ಮಮ ವೇಲಾಮ ಕೇಳ ಬ್ರಾಹ್ಮಣಿ ಕೆಲಪಿದಲ ಇರಿಯ ಪೆರ ಸಂಸಾರಿ ಮಠ ತಿಬ್ಬನು ದ ಮಠ ತಿಬ್ಬನು ಏ ದನದಾನಿ ಪ್ರಮಾಣಿ ಹಿತಾಗಂಡ ಬರಿತಾರ ತಿಮ್ಮ ಮಹಾದಾನಿಯ ದುನ್ನ ಅಬ್ಬ ಬುದ್ಧೋತ್ಪಾದ ಕಾಲಿಗ ತಮೈ ಇಟಿಯೇ ಮಹಾದಾನಿಯ ದುನ್ನ ತ್ರಿದಿ ಕಲವಲ ರತ್ತರಂ ಪುರೋಲ ಅಸುಹತ್ರ ದಹಕ್ ದುನ್ನ ಇವಾಗೇಮ ರತ್ತರಂ ಕಲವಲ ತ್ರಿದಿ ಪುರೋಲ ಅಸುಹತ್ರ ದಹಕ್ ದುನ್ನ ದಂದಿಲತಿ ಇವಾಗೇಮ ಅಮುರಂ ಪುರೋಲ ಏ ಕಸ್ಲೋ ඉතින් ඒ විදිහට කස්ලෝ තලිවල 84000ක් දීලා තියෙනවා. හොඳට සරසපු ඇත්තු 84000ක් කස්සිය 84000ක් ඒ වගේම රත ඉතාමත් හොඳින් සරසපු රත 84000ක් කන්‍යාවයන් 84000ක් ඒ වගේම ඇඳුම් ඒ කාලේ තිබුණේ ඉතාම වටිනා ඇඳුම් වර්ග 84000 ගාණ පූජා කරලා තියෙනවා. එතකොට ආහාර පාන ඒ වගේ දේවල් නදී මෙන් ගලනවා වගේ පූජා කරා කියලා කියනවා. නදී කියලා කියන්නේ ගංගාවල් වගේ ගලන විදිහට පූජා කරලු ඒ තරම් විශාල දන් දුන්නා කියලා. හැබැයි ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ කියනවා එදා වේලාම බ්‍රාහ්මණයා වෙලා ඒ දුන්න දාණය දැන් වර්තමානයේ මේ භාග්‍යතුන් වහන්සේගේ ශාසනයක සෝවාන් මාර්ගස්ථයකට දෙන දාණය තරම්වත් අටින්නේ නැහැ කියලා කියනවා. ಏನು ಸೋವಾನ್ ಮಾರ್ಗಸ್ಥಿಗಳು ದಿನ ದಾನಿ ತರಂಗ ತಟಿನ ದನ್ ಸೋವಾನ್ ಮಾರ್ಗಸ್ಥಿಗಳು ದಾನಿ ಅಂದುನ್ನಾಮ ಭಾಗತುನ್ನ ದೇಶನ ಕರ್ನ ಆತ್ಮಭಾವ ಎಕ್ಕೈ ಬಿಂದು ಎಕ್ಕಸಿ ಹತಲಿಯ ಕಾನಿ ಸಂಸಾಂಬೆನ ಏಕೆ ಅಪಿಟ ದಾನಿ ಅಂದುನ್ನ ಹಂಬೆನ ಆಯುವರ್ಣ ಪಟಿಬಲಕಿನ ಶಕ್ತಿಯನ್ನೇ ಪಟಿಬಾನಕಿನ ಮೇ ಶಕ್ತಿಯನ್ನು ಹಂಬೆನ
ඉතින් ඒ කියන අපිට නැගන් සරලව ගන්නවා නම් කන්න බොන්න දේවල් ටික සතර යනකොට හම්බ වෙනවා. ඉතින් ඒක ආත්ම භාව 1.140 අසංකේයයක් හම්බ වෙනවා සෝවන් මාර්ගස්ථයට දුන්නා. මාර්ගස්ථයට එකපත් පිටක් පූජා කරත් එහෙම හම්බ වෙනවා. නමුත් භාගතුන් වහන්සේ දේශනා කරනවා සිටුතුමනි මට එච්චරවත් ඒ කියන්නේ සෝවන් මාර්ගස්ථයට දෙන දාණය තරම්ම වේලාම් බ්‍රාහ්මණය ඇවිලා දුන්නු දාණය වටින්නේ නැහැ කියලා කියන්නේ. එච්චර රත්තරන් දුන්නා, රිදී දුන්නා, අමුරන් දුන්නා, අර ඔක්කොම දීලත් අච්චර වටින්නේ නැහැ. එක බත් හැන්දක් බෙදුවා නම් මේ ගුණවත් පුද්ගලයෙකුට ඊට වඩා වටිනවා. ඒ නිසා තමයි මේ දාණය වටින්නේ. භාගතුන් දේශනා කරන මන්තරන් දාණය ආනිසංස දන්නවා නම් දාණයට පොර කනවා කියලා කියන්නේ. දාණය දෙන්න පොර කන මිනිස්සු ඒ තරම් මේ ආනිසංස මෙහි තියෙනවා. ඒ නිසා මේ සියලු දෙනා එකතු වෙලා උතුම් පින්කමක් සිද්ධ කරගත්තා කියලා සතුටු වෙන්න පුළුවන්. මොකද මනුෂ්‍ය ජීවිතයක් ලබන්නේ ඉතාමත්ම කලාතුරකින්. කලාතුරකින් ලබන මනුෂ්‍ය ජීවිතයක් බුදු සාසනය ලැබෙන ඊටත් වඩා අමාරුයි. ඒ වගේ වෙලාවක තමයි මේ වගේ පින්කම් කරන්න පුළුවන්. අපේ නිරේ උපදිනකොට මොන පින්කම්ද? එතන තියෙන සම්පූර්ණ දුක විඳින තැන. ඒ වගේම තිරිසන් ලෝකෙත් බෑ. ප්‍රේත ලෝකෙත් බෑ. අසුර ලෝකෙත් බෑ. මනුෂ්‍ය ලෝකයේ තමයි පුළුවන් දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක වලත් මේ වගේ පින්කම් කරන්න බෑ. ඒ නිසා මනුෂ්‍ය ලෝකයේ මහා පින්කම් ගොඩක් සිද්ධ කර ගන්න පුළුවන් අවස්ථාවකට අපි ඉපිදලා තියෙන කියලා කල්පනා කරත් කමක් නැහැ. හැබැයි දැන් දන් දෙනවා. දන් දෙනවා විතරක් මදි. අපි දන් දීලා එතනින් නවතින්න හොඳ නැහැ. එතනින් එහාට අපිට තියෙනවා සිල් රකින්න කියලා එකක්. සීලයක් නැතුව අපිට බෑ නිසාට යන සිල් ඕනේ. ප්‍රාණඝාතයෙන් අයින් වෙන්න ඕනේ, අදත්තා දාණයෙන් අයින් වෙන්න ඕනේ, කාමී වරදෝ ඇසිරීමෙන් අයින් වෙන්න ඕනේ, මුසාවාද පරුසාවාච පිසුනාව සම්ප්‍රප්පලාප වලින් අයින් වෙන්න ඕනේ. ඉතින් මේ වගේ අපේ තියෙන සීලය ශක්තිමත් කරන්න ඕනේ. සීල රකින්න ඕනේ. ඊළඟට තමයි තියෙන්නේ භාවනාව. ඒකට භාවනා කියපුවාම සමත භාවනා කියලා තියෙනවා, විපස්සනා භාවනා කියලා තියෙනවා. ඉතින් මේවත් අපේ ජීවිතේට එකතු කරගන්නවා. මේ වගේ තව පින ශක්තිමත් කරන්න පුළුවන්. විපස්සනා භාවනාවෙන් සම්පූර්ණයෙන් අපිට මේ සංසාරේ මයෙන් ගලවන්න, එහෙම නැත්නම් සංසාරේ මේ දුක විඳින එක නැති කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ දාන සීල භාවනාවලින් මොකද වෙන්නේ? අපේ අතහැරීම නෙවෙන්නේ. දැන් දන් දෙනකොටත් අතහරිනවා. සීල් රකින්නකොටත් අතහරිනවා. දැන් සීල් රකින්නකොට එහෙම අතහරින්න තියෙන ප්‍රමාණය වැඩි. දන් දෙනාටත් වඩා ගොඩක් අතාරින්න ඕනේ. හිතත් එක්කනේ කරුණු කාරණා තේන්නේ නේද? භාවනා කරනට ඊටත් වඩා වැඩි. කිසි දෙයක් අල්ලන්න බෑ. ඒ ඔක්කොම අතහැරලා විපස්සනා භාවනා හැම කරන් තියෙනවා. ඒ නිසා මේ සංසාරේ අපි බැඳලා තියෙන සංයෝජනයන් තියෙනවා, සංසාරේ බැඳලා තියෙන ධර්මතා තියෙනවා ගලවන්න අපේ හිත පුරුදු කරන්න ඕනේ. මොකද ඒ තරම් අපි ඒවට ඇලිලා තියෙනවා සසරේ. ඒක පුරුදු කරගන්නා වූ ක්‍රමයක් තමයි දන් දෙනවා කියන එක, සිල් රකින්නවා කියන එක, භාවනා කරනවා කියන එක ගලවනවා. ටික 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 ගලවනවා. එක පාටම මේක ගැලවෙන්නේ නැහැ. ඒ මොකද ඒ තරම් ඇලිලා තියෙන නිසා. අනමතග්ගෝ භික්ඛවේ සංසාරෝ කියලා කියන්නේ මේ මේ කියාගන්න බැරි තරම් හිතාගන්න බැරි තරම් කාලෙක ඉඳන් මේක පවතිනවා අපේ සංසාරේ. ඒ වගේ සෑහෙන කාලෙක ඉපදි ඉපදි මෙරි මෙරි ඉඳගෙන ඉතින් තාමත් මේක යන ඉවර කරගන්න අවශ්‍ය නම් මේ නැවත මේ උප්පත්තියක් ලබන්නේ නැති වෙන තැනට අපි කටයුතු කරන්න. ඒකට තමයි මේ බුදු සාසනෙන් ලැබිච්ච වෙලාවේ, ධර්මයේ ලැබිච්ච වෙලාවේ දම්පැන් පූජා කරනකොට අපේ හිත ටික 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 හරි මේ තණ්හාව කියන කාරණාවට හානියක් වෙන්න පටන් ගන්නවා. ශ්‍රද්ධාව, කරුණාව, මෛත්‍රිය ආදී කාරණා ඉස්මතු වෙනවා කුසල ධර්ම. අනේ එතනින් තමයි අපිට ජීවිතයට තනසීම ලැබෙන්නේ. ඒ නිසා ඒ විදිහට අතහැරීම තුළින් ලැබෙන සැනසීම දැන් බලන්න අද වෙන වැඩ කරා නම් මේ තියෙන සැනසෙල්ල නැහැ. ඒ කියන්නේ රස්සාවට ගිහිල්ලා ආරම්භය කරනකොට ඒ තියෙන වෙනම ලෝකේ අල්ලගන්න යන වැඩක් නේ. උදේ පාන්දර කිල්ලා කා කියලා මේවා කළා. ඒ කොහොම කරගෙන ඉගෙන ගන්න මේවා කරන්න රස්සාවට යන්න. ඉතින් සෝදානන් වෙලා ඒවල් ගිහින් වැඩ කරනවා. එතකොට ඒවල් තියෙන සම්පූර්ණ කෙලෙස් ගොඩක් එක්ක ඒ ජීවිතේ අරන් යෑමක් තියෙනවා. නමුත් අද වගේ දවසක බලන්න මේවෙන් අයින් වෙලා තවත් එහාට යනවා. දැන් සීලේ රකින්නවා නම් භාවනා කරනවා මේකේ තවත් එහාට යනවා. ඒ හිතට දැනෙන සැනසීම වෙන කාටවත් ගෙනත් දෙන්න පුළුවන් කමක් නැහැ.
ඒක තමන්ම ඇති කරගන්න ඕන දෙයක් නිසා කාටවත් අපිට කෑම් බීම ටිකක් නම් කාට හරි කඩෙන් හරි යන ගමන් ගෙනත් දෙන්න පුළුවන් ඉයලා දෙන්න පුළුවන් නේද ඒ වගේ දේවල් කරන්න පුළුවන් ප්‍රස්ථාන කරන්න පුළුවන් හැබැයි මේ හිතේ ඇති කරගන්නව දියුණු ඇති කරගන්න තියෙන තමන් තමයි ඒක තමයි කියන්නේ තමන්ට ඉන්නේ තමන් විතරයි කියලා මේ නිවනට පිට වෙන්න ඉන්නේ තමන්ට තමන් විතරයි වෙන කවුරුවත් එහෙම කොච්චර දැන් බුදු කෙනෙක් කියලා ධර්මයේ දේශනා කරත් තමන් අහන්න නැත්නම් ඉතින් ඒකෙන් ප්‍රයෝජන ගන්න බෑ ආලා ඒ විදිහට සුවච වේලා තමන්ගේ අඩුපාඩු වැරදි වාගෙන ඉදිරියට යන්න හිත සකස් කරගන්න බැරි වුණොත් මේ ගමන නවතිනවා ඒ නිසා මේ පින්නතුන් සතුටු වෙන්න පුළුවන් අද දවසේ මේ විදිහට උතුම් වූ පින්කමක් ලබාගත් මනුස්ස ජීවිතේ බුදු සාසනයක් ලබාගත් වෙලාවේ උතුම් වූ පින්කමක් සිද්ධ කරගත්තා කියලා නැවත නැවත සතුටු වෙන්නේ ඔය සතුට තමයි පින කියලා කියන්නේ එහෙමනම් ඒ පින අප්‍රමාණයි ඒ අප්‍රමාණ පුණ්‍ය ශක්තිය කුසල් ධර්මයේ තමන් නමින් මිය පරලෝකිය ආවු ඥාතීන් සිහිපත් කරගන්න ඒ සියලුම ඥාතීන්ට මේ කුසලයේ පුණ්‍ය ශක්තිය අනුමෝදන් කරනවා අනුමෝදන් වේවා ඒ අය දුක්ඛිත ස්වභාවයක ඉන්නවා නම් සුවපත් වේවා ඒ අයත් කෙලවර අමා මා නිවනින් සැනසීම ලබත්වා කියලා සාදුකාරයක් පාසනවා ඒ වගේම තමන්ටත් සියලුම දෙවියන්ටත් මේ කුසලයේ පුණ්‍ය ශක්තිය අනුමෝදන් කරනවා අනුමෝදන් වේවා දෙවියෝ චතුරාර්ය සත්‍යධර්ම අවබෝධ කරගනිත්වා කියලා සාදුකාරයක් පාසනවා ඒ වගේ මේ සියලු කුසලයේ පුණ්‍ය ශක්තිය තමන්ටත් තමන්ගේ පවුල් සෑම සිරු දෙනාටම දානිට අපපකාර කළ පැමිණෙන පැමිණි සිරු දෙනාටම නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබ කෙලවර මා මා නිවනින් සැනසෙන්නට මේ සියලු ශක්තියෙන් හේතු වේවා වාසනා වේවා පාරමිතාවක්ම වේවා කියලා අදිෂ්ඨාන කරගන්න එහෙනම් ඔබගේ අරමුණු පරමාර්ථයේ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ වේවා සියලු දෙනාට සිත සාන්තිය යහපත වේවා කියන අරමුණින් සංගරත්නේ ආශිර්වාද කරනවා ඒ ආශිර්වාදයත් ලබා ගන්නට හොඳයි සම්බේතියෝ යජ්ජන්තු සම්බරෝගෝ විනස්සතු මාතේ භවත්තන්තරායෝ සුඛේ දීගායුකෝ භව භවතු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සදා සත්‍ති භවන්තු තේ භවතු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ ධම්මානුභාවේන සදා සත්‍ති භවන්තු තේ බෞදු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සත්‍ති භවන්තු තේ අභිවාදන සීලිස්ස නිච්ඡං වන්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වණ්ණන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුර ආරෝග්‍ය සම්පත්ති පඤ්ඤා සම්පත්ති මේව ච අතෝ නිම්බාන සම්පත්ති ඉමිනාතේ සමිඤ්ඤතු.